සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සුභානුපස්සින් විහරන්තං ඉන්ද්‍රියේසු අසංඋතං භෝජනම්මි අමත්තඤ්ඤං කුසීතං හීන වීරයන් තන්වේ පසහති මාරෝ වාතෝ රුක්ඛන්ව දුබ්බලං අසුභානුපස්සින් විහරන්තං ඉන්ද්‍රියේසු සුසංඋතං භෝජනම් හිච මත්තඤ්ඤං සද්ධං ආරද්ධ වීරයන් තන්වේ නප්ප සංහති මාරෝ වාතෝ සේලංව පබ්බතන්ති. නැවත වරක් සාදුකාරයක් දෙන්න. වාසනාවන්ත පින්වත්නි, සීලවති මෑණියන් ඇතුළු පවුලේ දුවා දරුවන් මුණුබුරු මිනිබිරියන් එක රාශී වෙලා අද දවසේ ඉතාමත් වටින උදාර ධර්ම දේශනාමය පින්කමක් මේ පින්නතුන් සිද්ධ කර ගන්නටයි මේ මොහොතේ බලාපොරොත්තු වන්නේ. විශේෂයෙන් මේ පින්නතුන්ගේ මූලික අරමුණ තමයි මීට දින 7කට උඩදී මිය පරලෝ යන්නට යෙදුණු WAD පියදාස මහත්මාට දරුවන්ගේ ආදරණීය පියාණන් වහන්සේට ඥාතිවරයට පරලෝ වශයෙන් පින් අනුමෝදන් කරන්නටයි අද දවසේ මේ උතුම් ධර්ම දේශනාමය පින්කම සිද්ධ කරන්නේ. එතුමා මෙලව දශක 9කට ආසන්න කාලයක් මෙලව ජීවත් වුණා. අවුරුදු 91ක් කියන්නේ අද කාලේ හැටියට පින්නතුනි බොහෝම දීර්ඝායුෂක්. මේ පින්නතුන් සමග ආදරණීය පියාණන් වහන්සේ මෙතන් සමග ජීවත් වෙලා දරුවන්ගේ ආදරය සෙනෙහස ලබමින් මුණුබුරු මිනිබිරියන්ගේ ආදරය සෙනෙහස ලබමින් සමහරක් විට මුණුබුරු මිනිබිරියන්ගේ දරුවන්ගේ ආදරය සෙනෙහස මේ ආදරණීය පියාණන් වහන්සේ ලබන්නට ඇති. එනිසා මෙතුමා වාසනාවන්ත ජීවිතයක් ගත කරන්නට ඇති. මේ හැම දෙනාගේ අපෝපස්ථාන ලැබමින් මේ හැම දෙනාටම ආශිර්වාද කරමින් බොහොම දහමි ජීවිතයක් ගත කරන්නට ඇති. එතුමාගේ ගුණයන් සිහිපත් කරලා එතුමාගේ උදව් උපකාර සිහිපත් කළා ආදරය සෙනෙහස කරුණාව සිහිපත් කරලා එතුමාට පරලෝ වශයෙන් පින් අනුමෝදන් කරලා පියදාස මහත්මයාගේ පරලෝ ජීවිතයේ සුවපත් වේවා අමාමා නිවෙනින් සනසේවා කියන ප්‍රාර්ථනාවෙන් යුක්තවයි අද මේ ධර්ම දේශනා පින්කම සිද්ධ කරන්නේ. ඒ වගේම මීට මෙලව ආයුෂ 98ක් ආයුෂ විඳලා
මිය පරලෝ යන්නට යෙදුණු එඩ්වින් ආර්යදාස මහත්මයාට පරලෝ වශයෙන් පින් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා. එතුමාගේ පරලෝ ජීවිතයේ සුවපත් වේවා, අමාමා නිවනින් සනසේවා කියන ප්‍රාර්ථනාවෙන් යුක්තව මේ උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නට ඕන. පින්නතුනි, ධර්ම දේශනාවට ප්‍රථමයෙන් සෑම හාමුදුරුවෝ නමක්ම ධර්ම අවවාදයක් ලබා දෙනවා. මේ පින්නතුන් මේ උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නට ඕන. සිත, කය, වචනය කියන මේ තුන් දොර සංවර කරගෙන, එහෙම සංවර කරගෙන මේ උතුම් ධර්ම දේශනා හොඳින් ශ්‍රවණය කරලා ඒ ශ්‍රවණය කරපු ධර්මය හොඳට මතක තියාගන්න ඕන. ඒ මතක තියාගත් ධර්මයට අනුව ජීවිතය සකස් කරගන්නට ඕන. අඩුපාඩුකම් හදාගන්නට ඕන. අන්න එවිටයි පින්නතුනි මේ ධර්ම දේශනාවෙන් ඔයත්තන්ට ප්‍රයෝජනයක් වන්නේ. එනිසා මේ පින්නතුන් හොඳින් ධර්ම ශ්‍රවණය කරන්නට ඕන. මේ පින්නතුන් අහලා ඇති අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ පියංකර කියලා මාතාවක් හිටියා. පුතාගේ නම පියංකර, අම්මා හඳුන්වන්නේ පියංකර මාතාව ලෙස. මේ දෙන්න පින්නතුනේ ජීවත් වුණේ പ്രേත ලෝකක. പ്രേත ලෝකය කියන්නේ පව් කරන ඇත්තු ඉපදෙන ස්ථානයක් පින්නතුනි. පින්නතුනි, මේ പ്രേත ලෝකේ තමයි පියංකර මාතාවත් පියංකර පුතත් ඉපිදිලා හිටියේ. පින්නතුනි, දවසක් මේ දෙන්න පින්නතුනි කෑම සොයා පින්නතුනි ඇවිදිනවා හැම තැනම. මේ පින්නතුන් දන්නවා මේ പ്രേත අයට අපි වගේ ආහාර ගන්නට ඒත් පින් කරලා නැහැ. ඒත් සෙම් සුටු අසුචි දත් පමණයි පින්නතුනි ආහාරයට ගන්නේ. අපි වගේ බත් ආදිය කන්ට ඒත් පින් කරලා නැහැ. ඒ වගේම පින්නතුනි ඒත් කොපමණ ආහාර ගත්තා කුස පිරෙන්නේ නැහැ. කොච්චර වතුර බීවත් සිපාසය ඇරෙන්නේ නැහැ. අපිට දැනෙන කුසගින්න වේදනාවම, අපිට දැනෙන සිපාසය වේදනාවම එලෙසම පින්නතුනි ඇත්තන්ට දැනෙනවා. දැන් මේ පින්නතුන් හිතලා බලන්ට, මේ මනුස්ස ලෝකය කියන්නේ සුගතිගාමී භූමියක්. පින් කරන ඇත්තෝ ඉපිදෙන ස්ථානයක් තමයි මනුස්ස ලෝකය කියලා කියන්නේ. පින්නතුනි, අපි මේ මනුස්ස ලෝකෙ ඉපිදිලා කතරම් දුක් විඳිනවද? අපි උදේට ආහාර ගත්තම දවල් වෙනකොට නැවත බඩගිනි කුසගින්න. දවල්ට ආහාර ගන්නට බැරුණ ඒ කුසගින්න අපිට දුකක්. වැරදිලාවත් රැටත් ආහාර නැතුණු රැට නිින්ද යන්නේ නැහැ. පින්නතුනි, අපිට සමහරක් විට ඉසේ කැක්කම කලන්ත ගතිය කුසගින්න නිසා සමහරක් විට එක්මිනින් කේන්තිත් එනවා.
පින්නතුනි හිතලා බලන්න. අපි මනුස්ස ලෝකෙක ඉපදිලා මේ තරම් දුක් විඳිනවා. අපිට වඩා දුක් විඳින ලෝකයක් තියෙනවා. ඒ තමයි තිරිසන් ලෝකේ. මේ තිරිසන් ලෝකෙ ඉපදෙන සත්වයෝ පින්නතුනි අපට වඩා දහස් ගුණයකින් දුක් විඳිනවා. කුසගින්න හැදුනත් ඉල්ලගෙන කන්ට පුළුවන් විදියක් නැහැ. විවිධ රෝගාබාධ හැදෙනවා. කුෂ්ඨ වගේ රෝග. සමහරක් විට වැස්සට තෙමීගෙන ගේට આવොත් අපි මොකද කරන්නේ? කොස් අරගෙන ආපහු ඉලවෙනවා. ආපහු වැස්ස තෙමීගෙන දුවනවා බලන්න. සමහර කුෂ්ඨ රෝග හැදිලා ඒවා පින්නතුනි කුණු වෙලා පණුව ගහන තත්ත්වයටපත් වෙලා තියෙන සත්වෝ දැකලා තියෙනවා. ඒ තරම් පින්නතුනි තිරිසන් ලෝකෙ ඉපදෙන සත්වෝ දුක් විඳිනවා. පින්නතුනි මේ තිරිසන් ලෝකෙ ඉපදෙන සත්වයන්ට අපි හිතමුකෝ බල්ලා කියලා සුනකේ. මේ සුනකයාට පින්නතුනි පැයකට උඩදී ආහාර දෙනවා. පැයක් ගෙවුනට පස්සේ නැවත ආහාර දෙන්න ඒත් කනවා. ඊළඟ තව පැයක් විතර ගෙවුනට පස්සේ නැවත කැම දෙන්න ඒත් කනවා. දේව කපුට වගේ සත්තු නිතරම කනවා. පින්නතුනි අපට වඩා මේ තිරිසන් සත්තුන්ට කුසගින්න හැදෙන. පින්නතුනි මේ තිරිසන් සත්තුන්ට වඩා තිරිසන් ලෝකයට වඩා දුක් විඳින ලෝකයක් තමයි പ്രേත ලෝකය කියලා කියන්නේ. പ്രേත ලෝකේ කොටස් කීපයක් තියෙනවා. ඒ പ്രേත ලෝක වලින් පරදත්තු උපජීවී ලෝකෙ ඉපදුනොත් විතරයි අපි පින් කළා පින් අනුමෝදන් කරන අපි පින් කළා පින් අනුමෝදන් කළාම ඒ පින් අනුමෝදන් වෙලා සෝපත් භාවයටපත් වෙන්න පුළුවන් වෙන්නේ. සමහර പ്രേත ලෝක තියනවා ඉසෙන්දම් පාදතෙක් ගිනිදල් වලින් පිච්චීගෙන යනවා. ඉසෙන් පටන් ගත්තම පාදතෙක් පින්නතුනි ගිනිදල් වලින් පිච්චීගෙන එනවා. පාද වලින් නැවත පටන්ගෙන ඉසෙතෙක් පින්නතුනි ගිනිදල් පිච්චීගෙන අභිපේතය. අපි කියන්නේ සර්පයෙක් වගේ. ශරීරය සර්පයෙක්, මූණ මිනිස්සෙක් වගේ. ඉසෙන්දන් ගින්දර පටන්ගෙන නැට්ටතෙක් පින්නතුනි ගිනිදල් පිච්චීගෙන යනවා. නැට්ටින්දන් ආපහු පටන් ගන්න ගිනිදල් ඉසෙතෙක්. මේ එක പ്രേත කොටසකට අයිතියි. තව പ്രേත ලෝකයක් තියෙන පින්නතුන් තනිකර මස්වැදල්ලා. ජීවේ මස්වැදල්ලා. කර්ම සත්‍යයෙන් ඉපදුණු උගුස්ස වගේ සත්තු මේ මස්වැදල්ලට කොට කොට කනවා. පින්නතුනි අපිට දැනෙන වේදනාවම ඒ සත්වයාටත් එලෙසම දැනෙනවා. තවත් ලෝකයක් තියෙන අස්ථි පංජරය විතරයි. ඇටසැකිල්ල විතරයි പ്രേත ලෝකෙ. දැන් මේ පින්නතුන් දන්නවනේ වේලිච්ච මස් කටුව බල්ලෙකුට දුන්නො මොකෝ කරන්නේ? අපහප ඉන්නවනේ. ඒ වගේ තමයි ඇටසැකිල්ල. බල්ලෝ කපුට හිවල්ලු වගේ සත්තු කර්ම සත්‍යයෙන් පහළ වුණු මේ පින්නතුන් මේ ඇටසැකිල්ල හපලා ඒක ඒ විදියට සත්‍යයටපත් කරනවා. ඉතින් මේ වගේ പ്രേත ලෝක තියෙනවා. ඒ නිසා මේ പ്രേත ලෝකවල පොදු දෙයක් තමයි කුසට ආහාර නැ සිපාසෙට වතුර බිවට සිපාසය ඇරෙන්නේ. පින්නතුනි මේ පියංකර මාතාවත් පියංකර පුතත් කෑම සොයසයි යද්දින් ජේතවනාරාමයට ඇතුල් වුණා. හැම කෙනාටම ජේතවනාරාමයට ඇතුල් වෙන්න අවසර නැහැ. මොකද ජේතවනාරාමේ දොරටු ආරක්ෂක දෙවියෙක් ඉන්නවා. මේ දෙවියා මේ දෙන්නගේ හේතු සම්පත්තිය දැකලා ජේතවනාරාමයට ඇතුල් වෙන්න ඉඩ දුන්නා. දැන් මේ දෙන්න ජේතවනාරාමයේ ඇතුලේ කෑම සොයසොයා යනවා. ඒ යන අතරතුරදී පියංකර මාතාවට ඇහෙනවා
ආනන්ද හාමුදුරුවෝ ධම්මපදයේ සජ්ජායනා කරනවා. මේ ධම්මපදයේ සජ්ජායනා කරන එක ඇහෙනවා පියංකර මාතාවට. නමුත් පියංකර පුතා අඬනවා කුසගින්න කිය. අම්මා කියන පුතේ අඬන්න එපා. පෙර ජාතියේ කරපු පවක් නිසා අපි මේ പ്രേත ලෝකෙ ඉපදුනේ. ආනන්ද හාමුදුරුවෝ ධම්මපදයේ සජ්ජායනා කරනවා. අපි ඒක සෙවණය කරමු. අපි පින්දස් කරගමු කියලා පුතාට පවසනවා. කොපමණ කුසගින්න තිබුණත් කොපමණ වේදනාවන් තිබුණත් එදා පියංකර මාතාවත් පියංකර පුතත් ආනන්ද හාමුදුරුවෝ සජ්ජායනා කරන ධම්මපදයට පින්නතුනේ හම්කන් දීගෙන හිටියා. ඒ පිනෙන් ඒ දෙන්න പ്രേත ලෝකෙ මිදිලා දිව්‍ය ලෝකේ උපන්නා බව බණ පොත්වල සඳහන් වෙලා තියෙනවා. ඒ නිසා මේ පින්නතුණු සමහරක් විට අසනීපෙන් ඉන්නවෙන්ට පුළුවන්. බෙහෙත් ආදිය පානය කළා ඉන්නවෙන්ට පුළුවන්. කකුල් අමාරුව, දනිස් අමාරුව, කොන්දේ අමාරුව තියෙනවෙන්ට පුළුවන්. නමුත් මේ පුරා පැයකට ආසන්න කාලය මේ පින්නතුන් බොහොම වීරයෙන් අප්‍රමාදව මේ උතුම් ධර්ම දේශනාව සෙවණය කළා. පින් රැස් කරගෙන ඒ පින පියදාස මහත්මයාටත් ඒ වගේම ආර්යදාස මහත්මයා ඇතුළු ඒ මිය පරලෝ යන ගිය පින්නතුන්ට අනුමෝදන් කරමු. ඒ අයගේ පරලෝ ජීවිතයේ සුවපත් වේවා කියන ප්‍රාර්ථනාවෙන් පින්නතුනි මා ගාථා ධර්ම දෙකක් දේශනා කරන්නට යෙදුණා. සුභානුපස්සින් විරන්තම් ඉන්ද්‍රියේසු අසංඋතම් භෝජනම් හි අමතඤ්ඤම් කුසීතං හීන වීරයන් තන්වේ පසහති මාරෝ වාතෝ රුක්ඛන්ව දුබ්බලම්. පින්නතුනි බුදුරජාණන් වහන්සේ මේ ගාථා ධර්ම දෙක දේශනා කළේ චුල්ලකාල හාමුදුරුවෝ අරබයක් මහා කාල හාමුදුරුවෝ අරබයක්. පින්නතුනි බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ සෙවැත්තිය නුවර කියලා නුවරක් තිබුණා. මේ සෙවැත්තිය නුවර චුල්ල කාල, මජ්ක්‍ධිම කාල, මහා කාල කියලා සහෝදරයෝ තුන්දෙනෙක් හිටියා. මේ තුන්දෙනාම දාන පෙට්ටියෝ, ඒ කියන්නේ ධනවතු සිටුවරු වගේ පිරිසක්. පින්නතුනි මේ සහෝදරයෝ තුන්දෙනා ගල් 500ක විතර බඩු පටවගෙන නගරෙන් නගරයට ගිහිල්ලා ඒ භාණ්ඩ විකුණලා ඒ මුදල් හම්බ කළා තමයි මේ සහෝදරයෝ තුන්දෙනා ජීවත් වෙන්නේ. පින්නතුනේ චුල්ල කාල, මහා කාල මේ දෙන්න ගල් 500ක බඩු පටවගෙන සවත් නුවරට පින්නතුනි පැමිණියා. මජ්ක්‍ධිම කාලට පවරනවා මේ බඩු විකුණා. චුල්ල කාලයි මහා කාලයි තමයි ගල් 500ක බඩු පටවගෙන සවත් නුවරට එන්නේ. මජ්ක්‍ධිම කාල මද්දුමයට කියනවා ඒවා විකුණා. එයාවි තමයි ඒවා විකුණා. පින්නතුනි අර දෙන්නයි එයාට විකුණන්ට බාර දීලා චුල්ල කාල මහා කාල විවේකීව ඉන්නවා සවත් නුවර එක ස්ථානයක. පින්නතුනි එහෙම ඉන්නකොට හිමිදුරු උදෑස සදහවත් පින්නතු
සුදු ඇඳුම් ඇඳගෙන මල් පහන් සුව දුන්න ආදී අරගෙන බොහෝම පිළිවෙලකට පින්නතුන් උදෑසන සදහවත් පින්නතුන් ජේතවනාරාමයට යනවා. මේ මහා කාල දැක්කා. පින්නතුනි මහා කාල දැකලා මේ පිරිස දිහා බල්ලා පැහැදෙනවා. බොහොම පිළිවෙල කොණ්ඩේ පීරලා සුදු ඇඳුම් ඇඳගෙන බොහොම සංවර විදියට මල් පහන් සෝදුන් ආදී අරගෙන මේ බණහන්ට පන්සලට යන පිරිස දැක්කේ මේ මහා කාල. දැකලා පිරිසගෙන් අහන ඔබලා මේ කොයිද යන්නේ? අපි යනවා බුදුහාමුදුරන්ගෙන් බණහන්ට කියලා පැවසුවා. දැන් බලන්ට පින්නතු පන්සලකට යන පිරිස දිහා බලලත් පැහැදුණු ඇත්තු ඉන්නේ. දැන් අද කාලේ පින්නතුනේ සමහරක් අය පන්සලට යනකොට ඇඳගෙන යන්න ඕනේ ඇඳුම දාන්නේ. මලකයකට යනකොට ඇඳගෙන යන්න ඕනේ ඇඳුම දාන්නේ. වෙනත් ස්ථානයක යනකොට ඇඳගෙන යන්න ඕනේ ඇඳුම දාන්නේ. දැන් බලන්ට මහා කාල පැහැදුනේ පන්සලට යන සදහවත් පින්නතුන් දෙස බලලා. ඉතින් අහන උඹලා මේ කොයිද යන්නේ? එවිට කියන අපි ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ බණහන්ට මේ යන්නේ. මහා කාලටත් හිතුණා මේ පිරිස සමග ගිහිල්ලා බණහන්ට. ඉතින් මේ පිරිස සමග ගිහිල්ලා ජේතවනාරාමයට ගිහිල්ලා දැන් බණහන්. මහා කාලට ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සෙවණය කරන්ට ලැබීම ජීවිත අවබෝධය ඇති වුණා. ඔහු තීරණය කරනවා ගීගේ අතහැරලා ගිහිල්ලා පැවිදි භූමියටපත් වෙන්න. ඒ නිසා බණහල අනිත් අය ඔක්කොම යනකන් ඉඳලා අවසානයේ බුදුරජාණන් වහන්සේ ළඟට පැමිණිලා බුදුහාමුදුරුවනේ මාව පැවිදි කරවා ගන්නට කියලා මහා කාල බුදුරජාණන් වහන්සේට පවසනවා. ඒ වෙනකොට බුදුරජාණන් වහන්සේ නීතියක් පනවලා තිබුණා කිසිම කුල දරුවෙක් දෙමෝපියන්ගෙන් අවසරයක් නැතුව පැවිදි කරන්න එපා කියලා. ඒ නිසා බුදුරජාණන් වහන්සේම ඒ නීතිය කැඩුවේ නැහැ. ඒ නිසා මහා කාලට කියනවා දෙමෝපියන්ගෙන් අවසර ගන්න ඕන. මහා කාලේ කියනවා මගේ දෙමෝපියෝ දෙන්නම මිය ගිහිල්ලා. එහෙනම් අවසර ගන්නට කෙනෙක් ඉන්නවද? මට මල්ලි කෙනෙක් ඉන්නවා. දැනට ළඟ ඉන්නේ මල්ලි කෙනෙක්. එහෙනම් මල්ලිගෙන් අවසර අරගෙන ඉන්න කියලා. තින් මහා කාලේ යනවා චුල්ල කාල ළඟට. ගිහිල්ලා කියනවා මල්ලි මම සියල්ල අත්හැරලා ගීගේ අත්හැරලා ගිහිල්ලා පැවිදි වෙන්නයි හදන්නේ. මේ සියලු දේපල ඔබලා තියාගන්න කියලා දැන් මල්ලිට සියල්ල පවරලා දැන් පැවිදි වෙන්න අවසර ඉල්ලුවා. මල්ලි කැමති උනේ නැහැ අයියා පැවිදි වෙන්න. ඉතින් අයියා නවත්ත ගන්න හැමදේම මල්ලි කරනවා. නමුත් අයියාගේ හිත වෙනස් කරන්න බැරුව අවසානයේ පින්නතුනි පෙරහැරකින් එක්කගෙන ගිහිල්ලා මහා කාල පැවිදි භූමියටපත් කළා. දැන් මහා කාල හාමුදුරුවෝ දැන් චුල්ල කාල කල්පනා කරන මල්ලි කල්පනා කරන දැන් අයියා මහණුනා. දැන් අපේ මේ ව්‍යාපාර සියල්ල කඩාගෙන වැටෙන්න පුළුවන්. කොහොම හරි අයියා සිවුරු අරවගෙන එන්න ඕනි කියලා කල්පනා කළා. ඒක කරන්ට නම් මාත් මහාන වෙන්න ඕන. මහාන වෙලා අයියා ළඟ ඉඳගෙන අයියට ගෙදර ගැන, ගෙවල් වල විස්තර ගැන, ව්‍යාපාර ගැන කියලා කොහොම හරි හිත වෙනස් කරගෙන එක්කගෙන එන්න ඕන. එහෙම කල්පනා කළා චුල්ල කාලත් ගිහිල්ලා පැවිදි වෙනවා. එයා පැවිදි වුණේ මොකද අයියාගේ හිත වෙනස් කරලා සිවුර අරවගෙන ඉන්න ඕනි කියන අදහස. දැන් මහා කාල හාමුදුරුවෝ පැවිදි වුණා.
චුල්ලකාල හාමුදුරුවෝ පැවිදි. දෙන්නගේ අරමුණු වෙනස්. පින්නතුනි දැන් චුල්ලකාල හාමුදුරුවෝ මල්ලි චුල්ලකාල හාමුදුරුවෝ ඇසිරෙන්නේ සුභානුපස්සින් විහරන්තං ඉන්ද්‍රියේසු අසංමුත්තා භෝජනම්මි අමත්තඤ්ඤම් කුසීතං හීන වීරය තන්වේ පතහති මාරෝ වාතෝ රුක්කන්ව දුබ්බලං. දැන් චුල්ලකාල හාමුදුරුවෝ දැන් පැවිදුනේ අයියා සිවුරු අරවගෙන එන්න ඕනි කියන අදහසින්. දැන් මෙයා හරියට මහානදම් පුරන්නේ නැහැ. දැන් චුල්ලකාල හාමුදුරුවෝ තමන්ගේ ජීවිතේ ගත කරන්නේ මහානදම් ගත කරන්නේ සුභානුපස්සින් විහරන්තං. හැමදේම සුබ ලෙස ගනිමින් තමයි වාසය කරන්නේ. දැන් පින්නතුනි අපි රූපයක් දකිනවා. දැන් රූපයක් දැක්කම මේ හාමුදුරුවෝ රූපේ බොහොම ලස්සනයි ප්‍රියමනාපයි. ඒ රූපේ හිත ඇලෙනවා. ඒ රූපේ ගුණ අගුණ දකිනවා. මේක හොඳයි ලස්සනයි ප්‍රියමනාපයි රූපෙන් ඇලෙනවා. ඒ වගේ මේ හාමුදුරුවෝ ශබ්දයක් අහනකොට දැන් සින්දුවක් වේවා වාදනයක් වේවා මිහිරි හඬක් වේවා ඒක බොහොම හොඳයි ප්‍රියමනාපයි ලස්සන හඬක් කියලා ඒක ඇලෙනවා. ඒ වගේම පින්නතුනි සුවඳ වද්දයක් විඳින්න ලැබුණා. ප්‍රියමනාප සුවඳ කියලා ඒවා සුවඳෙත් ඇලෙනවා. රසවත් ආහාරයක් අනුභව කරන්ට ලැබුණ බොහොම රසයි කියලා ඒ නවත නවත ඒට ප්‍රිය කරමින් ඒවට ආස කරමින් උන්වහන්සේ ගත කරා. ශරීරයට ස්පර්ශය ලැබුණත් ඒ වගේ ඒකට ප්‍රිය කරන ආස කරන ඇලෙනවා. ඒ උන්වහන්සේ හැමදේම සුබ ලෙසයි දකින්නේ. රූපයක් දැක්කම ඉසෙන්දම් පාදතෙක් ඉතින් උන්වහන්සේ දකින්නේ. දැකලා හැමදේම සුබ ලෙසම අල්ලා ගන්න. උන්වහන්සේ එහෙමයි කටයුතු කරේ. හැමදේම සුභානුපස්සී සුබ ලෙස දකිමින් තමයි වාසය කරන්නේ. ඉන්ද්‍රියේසු අසංයුක්ත. අස කන නාසය දිව ශරීරය කියන්නේ මේ ඉන්ද්‍රියයන්ගෙන් සංවරකමක් නැහැ. අස කන නාසය දිව ශරීරය සංවරකමක් නැහැ. භෝජනම්මි අමත්තඤ්ඤ. භෝජනේ පමණ දන්නේ නැහැ. දැන් පින්නතුනි අපි ආහාර ගන්නකොට අපි උගුරු 4ක් විතර වතුර බොන්න. පින්නතුනි ඉඩ තියාගෙන කෑම කන එක නවත්තන්න ඕනේ. දැන් අපි උගුරටම එනකන් සමහරක් විට කෑම කනවා පුළුවන් නම් තවත් ගෙඩියකුත් කනවා. සමහරක් විට අන්තිමේදී කෙලින් හිටගෙන ඉන්න. ඒ තරමට ආහාර පමණ දන්නේ නැතුව ආහාරයට ගන්න. දැන් මේ චුල්ලකාල හාමුදුරුවෝ තන්නේ වගේ ආහාර පමණ දන්නේ නැහැ. පුළුවන් තරම් ආහාර අනුභව කරනවා. දැන් පින්නතුනි අපි වැඩියෙන් ආහාර අනුභව කරාම නිදිමත ගතිය එනවා. එතකොට කම්මැලි නිදිමතයි. කිසි වැඩක් කරගන්න බෑ. ඒ නිසා මේ චුල්ලකාල හාමුදුරුවෝ ආහාර පමණ දන්නේ නැහැ උපරිම දාන වලද. ඒ විතරක් නෙමෙයි. කුසීතං හීන වීරය. කුසීතයි කම්මැලි. හීන වීරයන් කියන්නේ වීරයක් නැහැ. උත්සාහයක් නැහැ. බුදුරජාණන් වහන්සේ එබුදු කෙනා. පින්නතුනි හරියට සුලගේ වාතෝ රුක්කන්ව දුබ්බල. දුර්වල ගසක් සුලඟින් බිම හෙලනවා වගේ එබුදු කෙනා පින්නතුනි මාරයාට අසු වෙන බව බුදුහාමුදුරෝ දේශනා කළා. එවිට පින්නතුනි මහා කාල හාමුදුරුවෝ උන්වහන්සේ කොහොමද මහානදම් පුරන්නේ? අසුභානුපස්සින් විහරන්ත.
හැමදේම අසුබ ලෙසයි දකින්නේ. ඒ කියන්නේ පින්නතුනි දැන් රූපයක් ගත්තම ඒ රූපය වෙනස් වෙනවා නැති වෙනවා අනිත්‍යයි කියන එක උන්වහන්සේ දකිනවා. ඒ වගේම උන්වහන්සේ ඉන්ද්‍රියන් සුසංමුත්තයි. ඉන්ද්‍රියන්ගේ සංවර අස කන නාසය දිව ශරීරය මේ ඉන්ද්‍රියන්ගෙන් සංවරයි. භෝජනම් හිත මත්තඤ්ඤම් භෝජනේ පමණ දැනගෙන තමයි ආහාර ගන්න. සද්ධම් උන්වහන්සේගේ හදවතේ තුල සද්ධාව තියෙනවා. ආරද්ධ වීරයන් වඩන ලද වීරයෙන් යුක්තයි. අන්න එබඳු කෙනා වාතෝ සේලන්ව පබ්බත සුලගින් ගල් පර්වතයක් සොලවන්ට බැරිසේම කවදාවත් මාරයාට අසු වෙන්නේ නැහැ කියන එකයි බුදුරජාණන් වහන්සේ මේ ගාථා ධර්මයෙන් දේශනා කළේ. පින්නතුනි දැන් මහා කාල හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේගෙන් කමඨං අරගෙන භාවනා කරන්ට සුදුසු ස්ථානයක් සොයාගෙන ගියා. දැන් පින්නතුනි ඉස්සර හාමුදුරුවෝ කමඨං අරගෙන භාවනා කරන්ට තැනක් සොයාගෙන යනවා. දැන් මේ මහා කාල හාමුදුරුවෝ භාවනා කරන්ට තෝරගත් ස්ථානය තමයි සුසාන භූමිය. සෝන් භූමිය තමයි තෝරගත්තේ පින්නතුනි භාවනා කරන්න. දැන් සෝනේ තියෙනවා කෙනෙක් මිය ගියාට පස්සේ සෝන් ගෙයක් තියෙනවා. ඒ ගෙට ගෙනල්ලා තමයි අවශ්‍ය කටයුතු කරන්නේ. අනේ සෝන් ගේ තමයි දැන් මහා කාල හාමුදුරුවෝ භාවනා කරන්නේ. උන්වහන්සේ රාත්‍රියේ තමයි මේ සෝන්ගේ භාවනා කරන්නේ. දැන් භාවනා කර කර ඉන්නකොට මේ සෝන බලාගන්ට සෝම් පල්ලෝ ඉන්නවා. සෝන බලාගන්න සෝම් පල්ලෝ. මේ සෝම් පාලිකාවත් ඉන්නවා. ගෑනු කට්ටිය. දැන් ගෑනු කෙනෙක් මිය ගියාට පස්සේ එයාගේ අවසන් කටයුතු කරන්නේ ගෑනු කට්ටිය. පිරිමි කෙනෙක් මිය ගියාම පිරිමි කෙනාගේ අවසන් කටයුතු කරන්නේ පිරිමි කෙනෙක්. සෝම් පල්ලන්නුත් ඉන්න සෝම් පාලිකාවත් ඉන්නවා. දැන් දවසක් පින්නතුනි මහා කාල හාමුදුරුවෝ අර සෝම්ගේ භාවනා කරනකොට මේ සෝම් පාලිකාව කාලි කියලා. එයා බැලුවා මේ සෝම්ගේ කවුද ඉන්නවා. දැන් ඉන්නකොට දැන් එකපාරමිට ළඟට කිට්ටුනේ නැහැ. හාමුදුරුවෝ එදා පහුවද හාමුදුරුවෝ ඉතින් නැවත විහාරස්ථානට වැඩලා. තාම කවුද කියලා දන්නේ නැහැ කාලි. සෝම්පාලිකාව දන්නේ නැහැ කවුද මේ ආවේද කියලා. එදා පහුවද දරුවන් සමග ඇවිල්ලා බලා ඉන්නවා දැන් මේ කවුද කියලා. මේ සෝනට එන්නේ. ඉතින් සෝනට ඇවිල්ලා බලා ඉන්නවා දැන් මේ කවුද එන්නේ කියලා. ඉතින් හාමුදුරුවෝ ආව ලං වෙලා බලනකොට හාමුදුරුවෝ නම. භාවනා කරන සෝම් භූමිය. මේ සෝම් පාලිකාව හාමුදුරුවෝ ළඟට ඇවිල්ලා කියන හාමුදුරුවනි සෝනේ නැත්නම් සෝම් භූමියේ භාවනා කරනවා නම් පිළිපැදිය යුතු කරුණු කීපයක් තියෙනවා. ඒවා පිළිපදිනවා නම් විතරයි සෝනේ භාවනා කරන්නට පුළුවන් වෙන්නේ කියලා පැවසුවා. ඉතින් හාමුදුරුවෝ අහන ඒ කරුණ මොනවද කියලා දෙන්න කියලා කියනවා. එවිට මේ කාලි කියන සෝම් පාලිකාව කියනවා හාමුදුරුවනි ඔබ වහන්සේ මේ ස්ථානයේ සෝම් භූමියේ භාවනා කරනවා නම් හාමුදුරුවනේ සෝම් පල්ලන්ට සෝන බලා ගන්න අයට දැනුවත් කරන්න ඕනේ. ඒ වගේම පන්සලේ ලොකු හාමුදුරුවන්ට ඔබ වහන්සේ වැඩ ඉන්න පන්සලේ ලොකු හාමුදුරුවන්ට මහා තෙරුන් වහන්සේට දැනුවත් කරන්න ඕනේ. ඒ වගේම මේ ප්‍රදේශයේ ගම්මුලා දැන් ගමේ ප්‍රධානියට ඔබ වහන්සේ දැනුවත් කරන්න ඕනේ මේ සෝම් භූමියේ භාවනා කරනවා කියලා. ඇයි හාමුදුරුවනේ මං එහෙම කියන්නේ?
හාමුදුරනේ සමහරක් හොරකම් කළා මේ සෝම් භූමියේ හොරුන්ගේ භාණ්ඩ හංගනවා. සමහරක් විට රාජ පුරුෂයෝ හොරු හොයාගෙන එනකොට හාමුදුරුවෝගේ අසල හොර භාණ්ඩ තිබ්බම සමහරක් විට හාමුදුරුවෝ කුදලාගෙන යන්න පුළුවන්. තාඩන පීඩන වලට හාමුදුරුවෝ ලක් වෙන්න පුළුවන්. ඉතින් හාමුදුරුවෝ සෝම් පල්ලන්ට පන්සලේ මහා තෙරුන් වහන්සේට ගම්මුලා දෑනියට දැනුවත් කළා තියෙනකොට එබඳු අනුතුරු සිද්ධ වෙන්නේ නැහැ කියන එක මේ කාලි කියන උපාසිකාව නැත්නම් සෝම්පාලිකාව හාමුදුරුවන්ට පහදලා දෙනවා. ඊළඟ හාමුදුරුවනේ සෝම් භූමියේ භාවනා කරනවා නම් මස් මාංශ ඒ වගේම පිටියෙන් තෙලින් බැදුකු කැවුම් වගේ જાති ඒව ආහාරයට අරගෙන භාවනා කරන්ට සෝම් භූමිය සුදුසු නැහැ. ඔබ වහන්සේ වගේ වැලකෙන්න ඕන. ඒ වගේම ඔබ වහන්සේ රාත්‍රියට භාවනා කළා කියලා දහවලට පන්සලේ ගිහිල්ලා නිදා ගන්න හොඳ නැහැ. සතපෙන්න හොඳ නැහැ. දැන් පින්නතුනේ සමහරක් අය රාත්‍රියේ වැඩට ගියාම නැවත ගෙදර ඇවිල්ලා දවල්ට නිදා ගන්නවා රැ නිදි මැරුවේ නිසා. දැන් මේ සෝම්පාලිකාව කියනවා මහා කාල හාමුදුරුවන්ට දවල්ට නිදා ගන්න එපා. එහෙම කෙනෙකුට තමයි මේ සෝම් භූමියේ භාවනා කරන්නට සුදුසු. දැන් රැ භාවනා කළා කියලා දවල් වෙනට පන්සලේ ගිහින් නිදා ගන්න කෙනාට සුදුසු නෑ මේ සෝම් භූමියේ භාවනා කරන්න. ඒ වගේම හාමුදුරුවනේ අලසයෙකු නොවිය යුතු කම්මැලි කෙනෙක් වෙන්න හොඳ නැහැ. දැන් පින්නතුනේ සෝම් භූමියේ භාවනා කරන්නේ රාත්‍රියේ භාවනා කරනකොට සීත සුලග එනවා, නිදිමත එනවා, මැසි මදුරන් දෂ්ට කරනවා, කුමින් දෂ්ට කරනවා. පින්නතුනේ කම්මැලියෙකුට මේක කරන්න බෑ. බණ භාවනා කරන්න බෑ. ඒ වගේම බීසුණු ශබ්ද සීත සුල මේ හැම දෙයකට පීඩා විඳින්න එපා. කම්මැලියෙකුට මේක කරන්න බෑ. ඒ නිසා පින්නතුනේ කාලි පවසනවා අලසයෙකු නොවිය යුතුයි කියලා. කම්මැලි කෙනෙක් වෙන්න උන්ට. ඒ වගේම වීරියත් එක්ක වෙන්න ඕන. උත්සාහවන්ත කෙනෙක් වෙන්න ඕන. දැන් පින්නතුනේ භාවනා කරගෙන යනකොට කකුල් රිදෙන, කොන්ද රිදෙන. ඒ මඳුරට මැසි මඳුරෝ දෂ්ට කරනවා. දැන් පින්නතුනේ සමහරක් විට අපි ඔය හරි ගියාම පින්නතුනේ රැට කොයි හරි නතර වුණා වන්දනා ගමනක් හරිය. මාඳුර එළි වෙනකම් පින්නතුනේ දෂ්ට කරනවා. එළි වෙනකම් නින්දා. පින්නතුනි දැන් මේ හාමුදුරුවෝ සෝම් භූමියක භාවනා කරනකොට මඳුරෝ දෂ්ට කරනවා. ඒ මඳුරට පින්නතුනේ හරි පොළොවක් නැහැනේ කූඹියෝ ඇවිල්ලා අපා කරනවා. ඒ මඳුරට සීත සුලක පින්නතුනේ උදේට ඔයත් දන්නවා එළියට ගියානම් සීතලයි. සීත සුලක වදිනවා. ඒ වගේම පින්නතුනි මෙවැනි දේවල් දවසක් කළා බෑනේ. එහෙනම් මේක හැමදාම කරන්ට නම් එයා තුල තියෙන්න ඕනි වීරිය. කාලි කියන වීරවන්තයෙක් වෙන්න ඕනි සෝම් භූමියේ භාවනා කරනවා. ඒ වගේම සෝම් භූමියේ භාවනා කරන කෙනා කපිටියෙක්, රැවටිලිකාරයෙක්, කුහක මිනිසෙකුට කවදාවත් සෝම් භූමියේ භාවනා කරන්නට බෑ. එන්නේ එවැනි අගුණ වලින් ඈත් වෙන්න ඕනි කියලා දැන් මේ කාලි පවසනවා. ඊළඟ මේ සෝම් භූමියේ භාවනා කරන කෙනා ඉතා හොඳ අදහසක් එක්ක වෙන්න ඕන, සිතුවිලි ඇත්ත කෙනෙක් වෙන්න ඕන. පිවිතුරු සිතුවිලි ඇති කෙනෙක්, පිරිසුදු සිත් ඇත් කෙනෙක් වෙන්න ඕන. ඒ වගේම මේ සෝම් භූමියට භාවනා කරන්න ඕනේ අනිත් ඔක්කොම නිදාගත්තට පස්සේ. නිදාගත්තට පස්සේ තමයි සෝම් භූමියට භාවනා කරන්න වෙන්න ඕනේ.
ඊළඟ අන්සියල් අවදිවෙන්ට පෙර නැවත පන්සලට වඩින්න ඕන. මෙන්න මේ කරුණු ටික පිළිපදින්න පුළුවන් නම් ඔබ වහන්සේ මේ ස්ථානයේ භාවනා කරන්නට සුදුසුයි කියලා පවසනවා. මහා කාල හාමුදුරුවෝ මේ කරුණ සියල්ලම දන්නවා. නමුත් පින්නතුනි උන්වහන්සේ කාලි පවසන සියල්ලම පිළිගත්තා. මොකද කාලිටත් දැනුමක් තියෙන. ඉස්සර හාමුදුරුවෝ බොහෝ දෙනෙක් සෝම් භූමිවල භාවනා කළා. ඒ නිසා ඒටත් ඒ දැනුම තියෙනවා. ඒ නිසා ඒ ගැන හාමුදුරන්ට පහදන හාමුදුරුවෝ ඒ කරුණ සියල්ලම පිළිගන්නවා. පිළිගෙන අවසානයේ සෝම් පාලිකාවට කියනවා සුබ නිමිත්තක් ලැබුණා. මට ඇවිල්ලා දැනුවත් කරන්නට කියලා. ඒකෙන් අලුතෙන් මිනිහක් ගෙනල්ලා දැම්මම ඒක අරමුණක්නේ භාවනා කරන්නට. ඒක මට ඇවිල්ලා දැනුවත් කරන්නට කියලා හාමුදුරුවෝ පවසනවා. මොකද හැමදාම මලිමිනි ගෙනල්ලා දාන්නෙත් නෑ. ඒ නිසා පින්නතුනි කාලිය එක්ක පිළිගන්න. දවසක් පින්නතුනි තරුණ ගෑනු ළමයි හදිස්සියම මිය පරලෝ ගිහිල්ලා. සෝන් භූමියට අරගෙන ඇවිල්ලා කාලිට පැවරු අවසන් කටයුතු කරා. කාලි මේ මල සිරුර දැකලා හාමුදුරුවන්ට හොඳ නිමිත්තක් කියලා කල්පනා කරලා ගිහිල්ලා පන්සලට ගිහිල්ලා මහා කාල හාමුදුරුවන්ට පවසන හාමුදුරුවනේ භාවනා කරන්ට නිමිත්තක් ලැබුණා කියලා. තින් හාමුදුරුවෝ ඒ මල සිරුර බලන්ට සෝම් භූමියට වඩිනවා. කාලි මල සිරුරේ වස්ත්‍ර ඉවත් කළා හාමුදුරුවන්ට පෙන්නනවා. හාමුදුරුවෝ ඉසේ ඉඳන් පාදතෙක් මේ මල සිරුර දෙස බලාගෙන ඒ නිමිත්තක් වශයෙන් ගන්නවා. ඉන් අනතුරු හාමුදුරුවෝ පවසන මේ ශරීරය දවන වෙලාවට නැවත මට දැනුවත් කරන්නට කියලා පවසනවා. දැන් පින්නතුනි අලුත මියගිය මල සිරුර නිමිත්තක් වශයෙන් හාමුදුරුවෝ ගත්ත. දැන් තියෙන සොපහ. ඉන් අනතුරුව පින්නතුනි දැන් කාලි මේ මලමිනි අවසන් කටයුතු සූදානම් කළා. දැන් දවන්ට ලෑස්ති කළා. දැන් හාමුදුරුවන්ට ගිහිල්ලා නැවත කියනවා හාමුදුරුවනේ දැන් දවන්ට හතත් වඩින්න කියලා. දැන් හාමුදුරුවෝ වඩිනවා. දැන් මේ මල සිරුර පුච්චනවා බලන්න. පින්නතුනේ දැන් මේ මල සිරුර පුච්චනවා. පුච්චද්දීන් පින්නතුනේ තනින් තන හරියට කබරයක් වගේ පින්නතුනේ මේ ශරීරයේ ලපමතුන පිච්චෙද්දි හරියට කබරයක් වගේ පිච්චුණු. ඊළඟ මේ ශරීරය පින්නතුනි පුච්චනකොට ඇකිලෙනවා. දෙකට බිතෙනවා. භයහාමුදුරුවෝ මේ ශරීරයේ වෙනස් වීම දෙස බැලුවා. දැන් ශරීරයේ පිච්චෙන්ට පෙර තිබුණු තත්ත්වය නෙමෙයි දැන් පිච්චෙනකොට එතන වෙනස් වීමක් තියෙන. එතන වෙනස් වීම තමයි අනිත්‍ය. උන්වහන්සේ හිතනවා ඒකාන්තයෙන් සංස්කාර ධර්මය සදා කාලිකව පවතින්නේ නැහැ. ඒ සියල්ල අනිත්‍යයි. ඒ වගේම ඉපිදුණු සියල්ල විනාශ වෙනවා කියලා මේ හාමුදුරුවෝ මෙනෙහි කරන්ට ගත්තා. දැන් ඉපදුණු කෙනා මිය යනවා. ඒ වගේ මේ ශරීරය හැමදාම පවතින්නේ වෙනස් වෙනවා කියන එක නිමිත්තක් වශයෙන් අරගෙන උන්වහන්සේ භාවනාව නිමිත්තක් කරගත්තා. ඒ වගේම පින්නතුනි හැම ශරීරයක්ම දවන්නේ නැහැ. සමහරක් දවසට පින්නතුනි මල අලුත මිය ගිය මල සිරුර ගෙනල්ලා රෙදි කෑල්ලක ඔතලා කනත්තට ගිහින් දානවා. හැම මල සිරුරක්ම දවන්නේ නැහැ. ඒ බුදු මල සිරුර පින්නතුනි පළවෙනි අවස්ථාවේ උද්දමාතක මරුණු මොහොතේ දවසක් ගත වෙනකොට මල සිරුර ඉදෙනවා. පින්නතුනි අද
අපිට එහෙම මල සිරුරක් දකින්න අපහසුයි. ශරීරේ එම්බන් කළා බෙහෙත් ගහලා ඔක්කොම කළා මේකප් කළා ඔක්කොම කළා නෙවන්නේ. නමුත් පින්නතුනේ දැන් දවස් 3-4ක් වුණා තියාගත්ත හැකි. දැන් ඉස්සර එහෙම නැහැ. මරුණට පස්සේ එදා පවුදා වෙනකොට ශරීරය ඉදිමෙනවා. පින උද්දමාත කියන්නේ මේ ශරීරය ඉදිමුණු ශරීරයක් වෙනවා. දැන් අපි සතෙක් මරුණම දවසක් ගෙවුනට පස්සේ සතා ඉදිමෙනවා. උද්දමාත. ඊළඟ පින්නතුනි විනීලක ඊළඟ මේ ශරීරයේ පින්නතුනි තනින් තන ලපහැදිලා නිල් පාට ගැහෙනවා. නිල් වෙනවා. ඊළඟ විපුබ්බක පින්නතුනි තනින් තනින් ඊළඟ සවර නැත ඕජස් වැගිරෙන්න ගන්නවා. තුන්වෙනි අවස්ථාව දින 3-4ක් ගියාට පස්සේ ඊළඟ පින්නතුනි මේ ශරීරෙ විච්ඡිද්දක දෙකට වෙන්විච්ච ශරීරයක් බවට පත් වෙනවා. ඊළඟ පින්නතුනි වික්කායිතක ඒ කියන්නේ පින්නතුනි බලු කපුටා කා දමන සිරුර. දැන් අර ඕජස් වැගිරලා ශරීර දෙකට කැඩිලා යනකොට පින්නතුනි මේකේ දුගද විහිදෙන්න ගන්නවා. ඊළඟට මේ දුගදට එනවා හිවල්ලු එනවා කපුට එනවා බල්ලු එනවා. ඊළඟ මේ ශරීරයෙන් කොටස මේ සත්තු කන. ඒකට කියන වික්කායිතක කියලා. ඊළඟ පින්නතුනි වික්කායිතක මේ ශරීරය තනින් තන කොටස් පින්නතුනි දැන් බල්ලෝ කකුල කඩාගෙන යන වෙනත් තැනකට කනවා ගිහිල්ලා අත කඩාගෙන ගිහිල්ලා වෙනත් තැනක තියාගෙන කනවා. දැන් මේ ශරීර කොටස් තනින් තන දැන් තියෙන්නේ. විසුරුණු ශරීර කොටස් ඇති තන. ඊළඟ හත් වික්තින්දක පින්නතුනි දැන් සතුරෙක් යුද්ධයකට ගිහිල්ලා කඩුවක් අමෝරාගෙන දැන් සතුරන් පෙති ගහ යනවා. පෙති ගහ යනකොට පින්නතුනි සමහරක් අතපය කකුල් අය පය තැන් වල විසිරලා. සමහරක් හොයාගන්න බෑ මෙයාගේද කකුල මෙයාගේද. ඒ වගේ හත් වික්තින්ද කියන ශරීර කොටස් හැම තැනම විසිරලා ගිපු අවස්ථාව. ඊළඟ තමයි පින්නතුනි ලෝහිතක. ඊළඟ මේ ශරීරයේ සවරලේ ලේන් ශරීරයේ පුරාම පවතින වෙලා සිරුර. ඊළඟ පුලවක පණුවන් ගසන අවස්ථාව. ශරීරයේ පුරාම පණුව ගහන. ඊළඟ අවසානයේ අට්ටික අවසානයේ ඇටසැකිල්ලක් ස්වභාවයටපත් වෙනවා. ඉතින් මේ මහා කාල හාමුදුරුවෝ මෙන්න මේ විදියටයි අසුභයන් දිහා බලන්නේ. ඉතින් උන්වහන්සේ මේ විදියට බණ භාවනා කළා. නොබෝ දිනකි සියලු කෙලෙසුන් නැසලා රහත් වුණා. සියලු කෙලෙසුන් නැසලා රහත් වුණා. රහත් වෙලා පින්නතුනි දවස බුදුරජාණන් වහන්සේ ඇතුළු මහා සංඝ රත්නය චුල්ලකාල හාමුදුරුවෝගෙත් මහා කාල හාමුදුරුවන්ගෙත් උපංගම සෙවෙත්තිය නුවරට වැඩම කළා. වැඩම කළ අවස්ථාවේ චුල්ලකාල හාමුදුරුවන් හැමදේම සුබ ලෙස හිතලා මහණුනි අයියා සිවුර අරවගෙන එන්න ඕනි කියන අදහසින් මාළුන් මහණුනි මල්ලි දැන් මල්ලිගේ ගෙදර ආය දානයක් සූදානම් කළා. ඉස්සර පින්නතුනි දානශාලාව හදන්න දන්නේ නැත්තම් පන්සලෙන් හාමුදුරු නමක් වඩිනවා දානශාලාව පිළියෙල කරන්න. බුදුරජාණන් වහන්සේගේ ආසනය මෙතන, උන්වහන්සේගේ දෙපස සරියුත් මුගලන් දෙනමගේ ආසන, ඒ වගේම 80 ශාවකයන්ගේ ආසන මේ විදිහට පිළිවෙලට හදනවා. ඒක කියලා දෙන්න දානේ ගැන දන්නේ නැති පවුලක් දානට ආරාධනා කළොත් පන්සලින් හාමුදුරු නමක් එනවා ඒක පැහැදිලි කරලා දෙන්න කියලා දෙන්න. දැන් චුල්ලකාල හාමුදුරුවන්ගේ ගෙදරින් දැන් දානට ආරාධනා කළා බුදුරජාණන් වහන්සේ ඇතුළු මහා සංඝ රත්නය.
දැන් මේ දාන කටයුතු කියලා දෙන්න තමන්ම කැමැත්තෙන් ඉදිරිපත් වුණා චුල්ලකාල හාමුදුරුවෝ. මොකද මහානදම් පුරන කාලේ තින් ගෙදර ගැන හිතමින්, දරුවෝ ගැන හිතමින්, ඉඩකඩම් ගැන හිතමින් හැමදේම සුබ ලෙස දකිමින් මහානදම් පුරපු කෙනෙක්. ඒ නිසා ගෙදර යන්න, ගෙදර බිරින්දෑවරු දකින්න, දරුවෝ දකින්න ආසාවෙන් හිටියේ. ඒ නිසා පින්නතුන් උන්වහන්සේ ගෙදර වැඩම කළා. වැඩම කළා දැන් ආසන පිළියෙල කරන්න හදනකොට පින්නතුන් චුල්ලකාල හාමුදුරුවන්ට ගී කාලේ බිරින්දෑවරු දෙන්නෙක් හිටියා. මධ්‍යම කාලෙට පින්නතුන් බිරින්දෑවරු 4 දෙනෙක්. මහා කාල හාමුදුරුවන්ට ගී කාලේ බිරින්දෑවරු 8 දෙනෙක්. දැන් චුල්ලකාල හාමුදුරුවන්ගේ බිරින්දෑවරු දෙන්න මොකද කළේ? හාමුදුරුවෝ අල්ලගෙන ගී ඇඳුම් ඇඳුවා. මහානදම් පුරන මේ කවුද බලාගන්නේ, අපිට කන්න බොන්න කවුද දෙන්නේ? දෙන්න එකතු වෙලා හාමුදුරුවන්ට ගී ඇඳුම් ඇඳුවා. දැන් ගී කෙනි. නමුත් දැන් දානට ආරාධනා කළා. දැන් හාමුදුරුවෝ වශයෙන් ගෙදරට ආවේ. දැන් ගී ඇඳුම් ඇඳපු නිසා කිසි ලැජ්ජාවක් එමන් නැතුව ගිහිල්ලා ආපහු බුදුහාමුදුරුවෝ මහා සංඝරත්නය වැඩම. මොකද එහෙම චුල්ලකාල හාමුදුරුවෝ මහණුනාට පින්නතුන් හිත තිබුණ ගෙදර මහානදම් පිරුවේ නැහැ. ඒ නිසා සිවුර ඇරියා කියලා එයාට එක වෙනසක්, ලැජ්ජාවක්, කනගාටුවක් නැහැ. ඒ නිසා පින්නතුන් යාම ගිහිල්ලා බුදුහාමුදුරුවෝ මහා සංඝරත්නය වඩාමගෙන ඇවිල්ලා දාන පූජා කළා. මේක දැනගත්තා මහා කාල හාමුදුරුවන්ගේ බිරින්දෑව 8 දෙනෙක් හිටියා. ඒ 8 දෙනා කල්පනා කළා දැන් මහා කාල හාමුදුරුවෝ ආම සිවුරු අරවල ගන්න ඕනි කියලා. සිවුරු අරවන්න ඕනි කියලා හිතුවා. එහෙම හිතලා මහා කාල හාමුදුරුවන්ගේ පවුලේ අය ගිහිල්ලා දානට ආරාධනා කළා බුදුරජාණන් වහන්සේතුරු මහා සංඝරත්නය. දැන් දානශාලා හදන්න මහා කාල හාමුදුරුවෝ එයි කියලා හිතාගෙන හිටියා. ආවේ නැත් හාමුදුරුවෝ. ඒ නිසා සිවුරු අරව ගන්න අදහස එදා වැරදුනා. ඉන් අනතුරුව පින්නතුනි බුදුරජාණන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නය මහා කාල හාමුදුරුවන්ගේ නිවසට දානෙට වැඩම කළා. දී කාලේ නිවසට දානෙට වැඩම කළා. දානෙ ඉතින් බිරින්දෑවරු ඉතින් බුදුහාමුදුරුවෝ ඇතුළු මහා සංඝරත්නය දාන පූජා කළා. දාන වලදල අවසානයේ බිරින්දෑවරු ආරාධනා කළේ බුද්ධානුමෝදනා ධර්ම අනුශාසනාව කරන්ට මහා කාල හාමුදුරුවන්ට. ඉස්සර පින්නතුනි බුද්ධානුමෝදනා ධර්ම දේශනාව කරන හාමුදුරුවෝ වැඩ ඉද්දි අනිත් හාමුදුරුවෝ පන්සලට වඩි. දැන් මහා කාල හාමුදුරුවෝට ආරාධනා කළේ බුද්ධානුමෝදනා ධර්ම අනුශාසනාවට. උන්වහන්සේ වැඩ ඉද්දි අනිත් හාමුදුරුවෝ දැන් පන්සලට වඩි. ඒ වටින අතර භික්ෂුන් වහන්සේලා අතර දැන් කතා බහ. දැන් චුල්ලකාල හාමුදුරුවෝ දානශාලා හදන්න ගෙදරට ගිහිල්ලා අන්තිමේදී බිරින්දෑවරු දෙන්න එකතු වෙලා සිවුරු අරවල තමයි නතර වුනේ. දැන් මහා කාල හාමුදුරුවෝ දැන් බුද්ධානුමෝදනා ධර්ම දේශනාවට නැවතුවට උන්වහන්සේට බිරින්දෑවරු 8ක් ඉන්නවා. උන්වහන්සේ කොහොම ගැලවිලා ඉන්නද කියලා දැන් භික්ෂුන් වහන්සේලා අතර සාකච්ඡා. ඒ වෙලාවේ තමයි බුදුරජාණන් වහන්සේ මහා කාල හාමුදුරුවෝ ගැන පවසනවා මගේ පුතුණුවා මෙන්න මේ වගේ කෙනෙක්. අසුභානුපස්සී විරක්ත. හැමදේම අසුබ ලෙස දකිමින් වාසය කළේ උන්වහන්සේ. ඉන්ද්‍රියේසු සුසංමුතං. උන්වහන්සේගේ ඉන්ද්‍රියන් සංවර කෙනෙක්. ඇසෙන් රූප දැක්කට ඒවට ඇලෙන්නේ. කනින් මිහිරි ශබ්දයක් ඇහුණාට ඒවට ආස කරන්නේ නැහැ. ඉන්ද්‍රියන් මේ ඇස කර්ණාසි දිව ශරීරයෙන් පින්නතුන අපිට කෙලෙස් ධර්මයන් ඇතුල් වෙන්නේ. ඒ යම් රූපයක් දැක්කම ඒවට ආස හිතුනොත් පින්නතුන ඒවට ඇලුනොත් එතන තෘෂ්ණාව ඇති වෙන ලෝභ සාගත සිතුවිලි. යම් කෙනෙක් රූපයක් තරහකාරයක් දැක්කම හිතේ තරහක් ඇති වුණොත් ඒ දේශාගත සිතුවිලි. මේ ඉන්ද්‍රියන් හයෙන් තමයි අරමුණු අපේ හිතට යන්නේ. ඉතින් මේ මහා කාල
භෝජනම් හිත මත්තඤ්ඤම් භෝජනේ පමණ දැනගෙන වළඳන කෙනෙක් උන්වහන්සේ තුල සද්ධාම් කියන්නේ සද්ධාව. සද්ධාව ඇති වෙන්න තුරුණුවන් කෙරේ පැහැදීම. බුදුන් ධම් සංඝ කියන මේ තුරුණුවන්ගේ පැහැදීමෙන් තමයි පින්නතුනි සද්ධාව ඇති වෙන්නේ. උන්වහන්සේ සද්ධාවන්ත කෙනෙක්. ආරද්ධ වීරයන් වඩන ලද වීරයෙන් යුක්ත කෙනෙක්. ඒ නිසා උන්වහන්සේ හරියට වාතෝ සේලංව පබ්බත ගල් පර්වතයක් සුලගින් නොසල්වන වාසේ උන්වහන්සේ කිසි කෙනෙකුට සොලවන්ට පුළුවන් කමක් නැහැ, කම්පා කරන්න පුළුවන් කමක් නැහැ කියලා පවසනවා. දැන් බිරින්දෑවරු 8 දෙනා ගී ඇඳුම් ලෑස්ති කරද හාමුදුරුවෝ වට කළා. දැන් ගී ඇඳුම් අඳිනවා. නමුත් උන්වහන්සේ රහතන් වහන්සේ නම. පින්නතුන් උන්වහන්සේ එරදියෙම විහාරස්ථානෙට වැඩම කළා. පින්නතුනි බලන්ට හාමුදුරන් වහන්සේලා දෙනම මහානදම් පුරපු ආකාරය. පින්නතුනි අපි මෙලව ජීවිතේ ගත කරනකොට හැමදේම සුබ ලෙස දකින්න හොඳ නැහැ. මොකද යම සුබ නම් ඒ සුබ කියන හැමදේම පින්නතුනි වෙනස් වෙනව නැති වෙනවා. ඒ නිසා පින්නතුනි අපි අසුභානුපස්සින් විරන්ත හැමදේ ගැනම අසුබ ලෙස දකින්න ඕනේ. ශරීරය ගැන කුණප කොටාස ගැන අපි අසුබ ලෙස දකිමින් ඒක අසුභානුපස්සී අසුභ භාවනාවකුත් වෙනවා. ඒ ගැන මෙනෙහි කරන අසුභ භාවනාවක් වෙනවා. ඒ වගේම අපි මේ අසකරණාසය දිව ශරීරය කියන මේ ඉන්ද්‍රියන් සංවර කරගෙන වාසය කරන්න ඕනේ. ආහාර අනුභව කරද්දී පමණ දැනගෙන ආහාර ගන්න ඕන. නිතර ආහාර ගන්න ඕන නැහැ. සමහර උදේක් කනවා, තව ටිකකින් තවත් මොනවා හරි කනවා, තව ටිකකින් තවත් මොනවා හරි කනවා. මේම හරියන්නේ නැහැ. එතකොට අපි නිකම්ම රෝගී අයත් වෙනවා. ඒ නිසා අපි හැමදෙනාම භෝජනයේ පමණ දැනගෙන ආහාර ගන්න ඕන. ඒ වගේම අපි තුල සද්ධාව ඇති කර ගන්න ඕන. ඒ වගේම අපි තුල වීරියක් ඇති කර ගන්න ඕන. වීරයක් නැති කෙනෙකුට කිසි දෙයක් කරගන්න බෑ. ඉගෙන ගන්න කෙනෙක් වුණත් එයා තුල උත්සාහයක් නැත්නම් ඉගෙන ගන්න බෑ. ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් එයා තුල උත්සාහයක් වීරයක් නැත්නම් ව්‍යාපාරයක් කරන්න බෑනේ. ඒ වගේ ගෙයක් දොරක් හදා ගන්න කෙනාට ඒ වගේ වීරයක් තියෙන්න උත්සාහයක් තියෙනවා ගෙයක් දොරක් හදා ගන්න. නිවන් දකින්නත් එහෙම වීරයක් උත්සාහයක් තියෙන්න නිවන් දකින්න නැත්නම් බෑ. ඒ නිසා පින්නතුනි වඩන ලද වීරයෙන් යුක්ත වෙන්න ඕන. අන්න එහෙම කළොත් පින්නතුනි අපිත් සුලගින් නොසල්වන වාතෙන් සුලගින් සොලවන්ට බැරි සේල පබ්බතං ගල් පර්වතයක් වගේ අපේ ජීවිතයක් පවතී. ඒ බුදු ජීවිත පින්නතුනි මාරයාටවත් සොලවන්ට පුළුවන් කමක් නැහැ. අපි මේ සසර සාගරයෙන් එතර වෙලා අමා මහ නිවෙනින් සැනසෙන්නට හැකියාව වාසනාව උදා වේවා. ඒ නිසා මේ අවස්ථාවේදී පුරා පැයකට ආසන්න කාලයක් මේ උතුම් ධර්ම දේශනාව සෙවණේ කළා. මීට වඩා ධර්ම දේශනා කරන්නේ නැහැ. කල්පනා කර ගන්නට විශේෂයේ සීලවතී මෑණියන් ඇතුළු පවුලේ දුවා දරුවා මුණුබුරු මිනිබිරියන් ඇතුළු සියලු දෙනා මේක රාසී වෙලා මේ මෙලව අවුරුදු 81 මෙලව අවුරුදු 91ක් ආයු වලදලා මිය පරලෝ යන්ට දුණු WAD පියදාස මහත්මයාට අපි මේ පින් අනුමෝදන් කරමු. එතුමා ඇතුළු විශේෂයෙන් මෙලව අවුරුදු 98ක් ආයු වලදා මිය පරලෝ යන්නට දුණු එඩ්වින් ආර්යදාස මහත්මයාටත් අපි මේ පින් අනුමෝදන් කරමු. ඒ දෙපළ ඇතුළු මේ පින්නතුන් නමින් මිය පරලෝ යන්නට දුණු සියලුම මළගේ ඥාතීන් මේ පින් දැක සතුටටපත් වෙලා අමා මහ නිවනින් සැනසේවා කියන ප්‍රාර්ථනාවෙන් යුක්තව ඉදම්මේ ඥාති නංගෝතෝ සුඛිතා හොන්තු ඥාතෝ කියන ගාථාව කියලා පින් අනුමෝදන් කරන්නේ. ඒ වගේම මේ පින් දෙවියන්ටත් අනුමෝදන් කරමු. දෙවියෝ මේ පින් අනුමෝදන් වෙලා දෙවියන්ගේ දියුසුරු වර්ධනය කරගෙන සීලවතී මෑණියන් ඇතුළු දුවා දරුවා මුණුබුරු මිනිබිරියන් ඇතුළු හැම දෙනාමත්
මේ ධර්ම සෙවණය කරන්ට පැමිණුණා ඔබ හැම දෙනාම දෙවියෝ චිරාත් කාලයක් ආරක්ෂා කරත්වා රැකදෙත්වා දෙවියන් පතන්නා බෝධියකින් නිවන් දකෙත්වා කියලා දෙවියන්ට සාදු කියලා පින් දෙන්න. අවසාන වශයෙන් මේ සිත කරගත්තා වූ සියලු පින් බලයෙන් අපි සියලු දෙනාම ප්‍රාර්ථනා කරන්නා මේ ගෝර කටුක සංසාරයෙන් අත මිදලා අමාමා නිවෙනින් සනසෙන්නට මේ උදාර ධර්ම දේශනාමය පින්කමත් හේතු වාසනාම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. මා සමග දෙවියන්ට පින් දෙමු. ආකාසට්ටාට බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටාට බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටාට බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදාති.